ඕනම කෙනෙක්, ඕනම කෙනෙක්. Anyone, anyone. ඕනම කෙනෙක්, anyone. A N Y O N E. ඕනම කෙනෙක්ට පුළුවන්, anyone can. Can කියන්නේ පුළුවන්. ඕන කෙනෙක්ට පුළුවන් යන්න, anyone can go. Anyone can go. ඕන කෙනෙක්ට පුළුවන් කතා කරන්න, talk. Anyone can talk. Anyone can talk. හරිම ලේසි. Anyone can ළඟට පුළුවන් දේ එකතු කරන්න, can පිටිපස්සට ක්‍රියාපද එකතු කරන්න. ඕන කෙනෙක්ට පුළුවන් ආදරය කරන්න, love. Anyone can love. සරලයි. Anyone can go. Anyone can talk. Anyone can love. පහලින් අදහසක් දාන්න. ස්පෝකන් ඉංග්‍රීසි පන්තියේ පළමු දිනේ බලන්න. පහලින් නම එකතු කරලා තියන්න. මුල් දිනේ හොඳට උගන්වනවා නම් දිගටම ඉගෙන ගන්න යන්නෙත් රුපියල් 3000ක් විතරයි. රට යනවා නම් රටේ ඉන්නවා නම් ගොඩාක් වැදගත්.